ගරු සභාපතිතුමනි අධිකරණය තුල කාර්යක්ෂමතාවය දියුණු කිරීමට සහ එහි ඒක වඩා ජනතාවාදී අධිකරණයක් බවට පත් කිරීමට ගන්න ක්‍රියාමාර්ගවලට අපේ සහයෝගය අපි දෙන්න ලෑස්තියි. ඒක ගැන කිසි විවාදයක් නැහැ. අපි දන්නවා මේ අධිකරණය තුල තියෙන අඩුපාඩු නිසාත් ගන්නා කල් ප්‍රමාණය යම් කිසි විදියක නඩු විමර්ශන කිරීමේදී ගන්න කාලේ තියෙන අධික කාලය ගතවීම නිසා වෙන අපහසුතා ගැන අපිට ඕන තරම් වාර්තා වෙන නිසා එවැනි දෙයක් මීට වඩා කාර්යක්ෂමව මේ අධිකරණ සේවාව ක්‍රියාත්මක කිරීමත් එහි තියෙන අඩුපාඩු නිවැරදි කිරීම පිළිබඳවත් මේ ගන්න ක්‍රියාමාර්ගවලට අපේ සහයෝගය තියෙනවා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් අපිට පිළිගන්න වෙනවා ගරු සභාපතිතුමනි මේ වෙනකොට අපේ අධිකරණය පිළිබඳ තියෙන ප්‍රශ්න ඒ පරිපාලනමය ගැටලු වගේම දේශපාලන ප්‍රශ්නකුත් තියෙනවා. මේ වෙනකොට අධිකරණය පිළිබඳ විශ්වාසය අධිකරණයේ ස්වාධීනත්වය පිළිබඳ විශ්වාසය පිළිබඳ ජනතාව අතර විශාල ගැටලු රාශියක් මතුවෙමින් තියෙනවා. එතකොට අපි අධිකරණය දිහා බලනකොට අධිකරණය ප්‍රතිසංස්කරණය ගැන කතා කරනකොට සහ අධිකරණය මීට වඩා ජනතාවාදී අධිකරණයක් බවට පත්විය යුතුයි කියන ස්ථාවරයේ ඉන්නවා නම් එහෙනම් මං හිතන්නේ මේ අපේ අධිකරණය තුල තියෙන මේ දේශපාලනමය ගැටලුත් වෙනුවෙනුත් අපි මැදිහත් විය යුතුයි කියලා. මේ දවස්වල ත්‍රස්ත විරෝධී පනත ගැන සාකච්ඡා කරන නිසා මම කැමතියි මේ පිළිබඳව වචන ස්වල්පයක් කතා කරන්න. අපිට සාමාන්‍යයෙන් අපේ අවධානයට ගන්න නැති කාරණයක් පිළිබඳ මොකද මේ පනත මේ දවස්වල සාකච්ඡාවට බඳුන් වෙන නිසා. අපි දන්නවා ත්‍රස්තවාදය වැළැක්වීමේ පනතේ PTA එකේ ප්‍රශ්න රාශියක් තියෙනවා. දැන් අවුරුදු ගාණක් තිස්සේ මේක එක්ක ප්‍රතිසංස්කරණය කිරීම හෝ මේක රිපීල් කිරීම පිළිබඳ සමාජය තුළ විශාල සාකච්ඡාවක් යනවා. මේ වෙනකොට ඇත්තටම ඉදිරිපත් කළා තියෙන මේ ප්‍රතිසංස්කරණ කොහෙත්ම සෑහීමකට පත් වෙන්න බෑ කියන මතයත් මම හිතන්නේ දැන් සමාජයේ තදින් තියෙනවා. මොකද අපි මේ යෝජිත ප්‍රතිසංස්කරණ දිහා බලනකොට ඒක ඊටාත්ම මතු පිටින් තියෙන යම් කිසි විදිහේ ප්‍රතිසංස්කරණ ඒකේ තියෙන මූලික ගැටලු එක කිසිසේත්ම ප්‍රමාණවත් නැහැ කියන එක අපි අවධාරණය කරනවා. නමුත් මට ඇත්තටම කතා කරන්න අවශ්‍ය අද පොඩ්ඩක් මේ වෙලාවේ මේ ත්‍රස්තවාද වැළැක්වීමේ පනත තුලින් විශේෂයෙන්ම ස්ත්‍රීන්ට එන බලපෑම ගැන මට වචන කීපයක් අද කතා කරන්න අවශ්‍යයි. එකක් මෙතන සිද්ධ වෙන්නේ කෙලින්ම පනත තුලින් සිරකරුවන් හැටියට ගන්නා ස්ත්‍රීන් වගේම රඳවාගෙන ඉන්න සිරකරුවන්ගේ පවුල් පිළිබඳවත් විශාල ප්‍රශ්න රාශියක් මතුවලා තියෙනවා. ඒ පිළිබඳ සංවේදී වීම අවශ්‍ය වෙන්නේ ඇත්තටම මේ පනත ප්‍රතිසංස්කරණය කරනකොට මේ තියෙන පනත ක්‍රියාත්මක වෙන විදිය තුලින් ඒ රැඳවියන් විතරක් නෙවෙයි ඇත්තටම ඒකෙන් විඳවන්නේ ඒ රැඳවුම්කරුවන්ට සම්බන්ධ පවුල් වලටත් විශාල ප්‍රශ්න රාශියක් අපි දන්නවා මුණ දෙන්න වෙලා තියෙනවා මේ පනතේ තියෙන අඩුපාඩු සහ පනතේ තියෙන ප්‍රශ්න නිසා. දැන් උදාහරණයක් හැටියට අපි දන්නවා මේ පනත ගොඩක් වෙලාවට අවභාවිතාවට ලක් වෙලා තියෙනවා. පනත පාවිච්චි කරනවා ඊටාත්ම සුළු සැකයක් මත වුණත් PTA එක හරහා පුද්ගලයන් අත්අඩංගුවට අරගෙන අවුරුදු ගණනාවක් හිරබාරයේ තියෙන බව අපි සියලු දෙනාම දන්නවා. දැන් උදාහරණයක් හැටියට අපි දන්නවා සමහර වෙලාවට නොදැනුවත්ව යම්කිසි රැස්වීමකට ගිහිල්ලා. එහෙම නැත්නම් නොදැනුවත්ව කාත් එක්ක හරි සම්බන්ධතාවයක් තියාගැනීමේ සැකය මතම පුද්ගලයන් අත්අඩංගුවට අරගෙන අවුරුදු ගණනාවක් හිරබාරයේ තියෙන ඕනතරම් අවස්ථා අපිට මේ වෙනකොටත් අපි දන්නවා ඒ පිළිබඳ එහෙම අවස්ථා කීපයක් තියෙනවා කියලා. නමුත් දැන් දැන් විශේෂයෙන් මේ රැඳවියන් ඒ ප්‍රිසනර්ස් ලගේ පවුල් වලටත් මේක බලපාන අවස්ථා ගොඩක් අපිට වාර්තා වෙලා තියෙනවා. මොකද මේ පනත යටතේ මේ විශේෂ පනත යටතේ අත්අඩංගුවට ගන්නවා කියන්නේ වෙනත් පනත් වලට වඩා බරපතල ප්‍රශ්නයක්. ඒකෙන් කැලලක් එනවා. ඒ මුළු පවුලම ප්‍රජාවෙන් ප්‍රතික්ෂේප වෙනවා. ඊට අමතරව ඒ පවුලත්
සැකකරුවන් ලෙස තමයි එතන විශේෂයෙන් ත්‍රස්ත විමර්ශන ආයතන හෝ එවැනි අධිකරණයට සම්බන්ධ වෙනත් පාර්ශවවලිනුත් සලකන්නේ. බොහෝ වෙලාවට ඒ පවුල් ගැනත් විමර්ශන සිද්ධ වෙනවා, පවුල් වලටත් යම් කිසි විදියකට බලපෑම් සිද්ධ වෙනවා. මේවා අවුරුදු ගණනක් තිස්සේ වර්ධනය වීම තුලින් විශේෂයෙන් මේ පවුල්වල ඉන්න කාන්තාවන්ට ඔවුන්ගේ එදිනෙදා කටයුතු කිරීමේදී වුණත් විශාල ප්‍රශ්න වාර්තා වෙලා තියෙනවා. දැන් උදාහරණයක් හැටියට අපි දන්නවා මේ පවුල් සම්බන්ධතා කවුරු හරි එක්කෙනෙක් දැන ගැනීම කියන එක්ක යම් කිසි විදියකට මොකක් හරි දුරස්ත නෑකමක් තියෙන එක මත පවා අත්අඩංගුවට ගත්ත අවස්ථා තියෙනවා. විශේෂයෙන්ම එතන කාන්තාවන් මේ ප්‍රශ්නයට මුහුණ දීලා තියෙනවා. දැන් අපි දන්නවා තවත් එකක්. මේ වෙනකොට අපිට වාර්තා වෙලා තියෙන අන්දමට රැඳවියන් කාන්තා හිරකරුවන් 25 දෙනෙක් ඉන්නවා. ඔව් මේ PTA එක යටතේ අත්අඩංගුවට අරගෙන තියෙන්නේ. මේ අරගෙන තියෙන්නේ යම්කිසි වෙනත් සැකකරුවෙක් එක්ක තියෙන සම්බන්ධතාවය මත. පෞල් සම්බන්ධතාවය මත. එතකොට එක්කෝ අම්මා කෙනෙක් එහෙම නැත්නම් බිරින්දෑවක් වීමේ හේතුව හේතු කොටගෙන අත්අඩංගුවට අරගෙන තියෙනවා PTA එක යටතේ. එවැනි අපිට දැනට වාර්තා වෙලා තියෙන අන්දමට එහෙම සිරකරුවන් රැඳවියන් 25ක් විතර ඉන්නවා. දැන් මේවා බරපතල ප්‍රශ්න. ඒක මේවයි ජීවිත මේගොල්ලොන්ගේ ජීවිත සදාකාලිකව ඉතාමත්ම බරපතල තත්වයකට පත් වෙනවා. මොකද නිදහස් වුණා. අපි දන්නවා දැන් මේ දවස්වල නිදහස් කරමින් යනවා. නිදහස් වෙන්නේ යම්කිසි කොන්දේසි යටතේ. ඔවුන් පොලිසියට වාර්තා කරන්න ඕනේ. ඔවුන්ගේ their freedom of mobility has been curtailed. Their freedom to leave the country is restricted. There are all kinds of conditions under which these people have been released even recently. So the stigma of having been apprehended under the PTA for even the flimsiest of reasons continues to haunt these families and haunt these individuals even after they have received bail or have been released from prison. So all of these aspects, it's not just an individual then who has been affected by this, but the person's entire network, families have been affected. So when we are talking about reforming the PTA, we have to really understand that the PTA has been implemented in this country in the most arbitrary of ways. That people are taken into custody on the flimsiest of reasons and then detained for extended periods of time with absolutely no regard for the consequences of this intervention or this action by the state, or not just on the individual, but the individual's families and loved ones. Now, and if you do a real assessment of who these detainees are, and I'm sure Honorable Sumantiran will agree with me on this, most of the cases that people are really suffering under this PTA are people with very little influence in and very little economic power in societies. Some of the better known cases at least get some press attention. We are extremely pleased that Hijaz Hizbullah was finally he was bailed, but that was after so much lobbying, so much press attention, so much discussion on it. There are others, many others, whose names we do not know. There are women who are imprisoned whose names we do not know. So when we are talking about this, the reform of the PTA, this kind of cosmetic changes that have been proposed, which we suspect is simply a ploy to win some goodwill from the international community, is simply not enough. Simply not enough. This act has been a bane on our society for decades, and it's a time that we actually do something about it and do something meaningful about it.